Hello everyone. Welcome back to EnglishTeacher.lk. Today I'm gonna teaching a new lesson. අපි බලමු මොකක්ද මේ අද අලුතෙන් උගන්වන්න යන්න පාඩම කියලා. අලුතෙන් වචනයක් තියෙනවා. අලුතෙන් කොට අලුතෙන් නෙමෙයි. අපි ඉදිරියදා ජීවිතයේදී සාමාන්‍ය සිට තාමත් උදේ ඉඳලා මම තාමත් මෙහෙම කරනවා. උදේ ඉඳලා තාමත් මම පාඩම් කරන ගමන් ඉන්නේ කියලා කියනවා. අපි ඒ සිට තාමත් ඉඳන් කියන එකට කියනවා the word since S I N C E since කියලා. මේක කිව්ව ගමන් ඔයාලට සාමාන්‍ය සින්දුවකුත් මතක් වෙනවා. මොකද්ද? ඔබ සිත මා සිත හමුදා සිට මාලය පෙදී පරවූපෙන් මල සිතින් තුරුළු කර මා මල දවසට මගේ ළඟ තනියට ඉනුමැනවි මගේ ළඟ තනියට ඉනුමැනවි ඔබ මා හමුවන මේ ඉර හඳ යට කොතැනක සිටියත් මා මල දවසට මගේ ළඟ තනියට ඉනුමැනවි මගේ ළඟ තනියට ඉනුමැනවි. හොඳයි. මොකද්ද මේ ඔබ මා හමු වුණ මේ ඉර හඳ යට කොතැනක සිටියත් මාමල දවසට ඉනු මැනවි. අතීතයේ පටන්ගත් ක්‍රියාවක් තවමත් නොනවත්තා වෙන ටෙන්ස් එකක් අපි දන්නවා. සාමාන්‍ය ටෙන්සස් ගැන අවබෝධයක් තියෙනවා නම් මතක් වෙන්න ඕනේ. අතීතයේ පටන්ගත් ක්‍රියාවක් තවමත් නොනවත්තා කරනවා නම් මම උදේ ඉඳලා පාඩම් කරන ගමන් ඉන්නේ. මම ඊයේ රෑ ඉඳලා ඉංග්‍රීසි පාඩම් කරන ගමන් ඉන්නේ. මම අද උදේ ඉඳලා කන ගමන් ඉන්නේ. අපි හැම කියන අවස්ථා තියෙනවා. අපි ඒ පදයට පාවිච්චි කරනවා since කියන පදය. එහෙනම් ඔබ මා හමුවන මේ ඉර හඳ ටිකට සෙකන්ඩ් වර්ස් එකට යද්දි කියනවා කොතැනක සිටියත් මාමල දවසට ඉනු මැනවි. ඒ කියන්නේ මේ දෙන්න හම්බ වෙලා අතීතයේදී හම්බ වෙලා ඒ කියන්නේ ජීවිතාන්තය දක්වා මේ දෙන්න එකට ඉන්න කියලානේ කියන්නේ. ඒ කියන්නේ අතීතයේ පටන්ගත් ක්‍රියාවක් තාමත් එහෙනම් සිදු කරන්න කියලා මේ සින්දුවෙන් ආයාචනා කරන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? උදේ සිට තාමත් මං පාඩම් කරමින් ඉන්නවා. The word since I have been learning since in the morning. සුපුනි උදේ ඉඳලා ඉංග්‍රීසි උගන්වමින් ඉන්නවා. කොහොමද කියන්නේ? සුපුනි has been. සුපුනි කියන්නේ singular noun එකක් නිසා අපි සුපුනිට ගන්නේ has කියන පදය. සුපුනි has been teaching English since in the morning. එතකොට මේ since කියන පදය පාවිච්චි කරන්නේ ඉඳන් ඒ වගේම සිට තාමත් උදේ ඉඳලා තාමත් ඊරෑ ඉඳලා තාමත් ගිය අවුරුද්ද ඉඳලා තාමත් අන්න ඒ වගේ අවස්ථාවලදී අපි මේ since කියන පදය පාවිච්චි කරන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? ශෂි ගිය මාසෙ ඉඳලා තාමත් රට යන්න try කරමින් ඉන්නවා. ඒ කියන්නේ මේ ගිය මාසෙ ඉඳලා තාම try කර ඉන්නවා. තාම ගිහින් නැහැ. එහෙනම් මොන යම් හෝ මොහොතක එයාට යන්න සිද්ධ වෙනවා. එහෙනම් කොහොමද කියන්නේ? ශෂි has been trying to go to abroad since last month. Shashi has been trying to go to abroad since last month. ගිය මාසෙ ඉඳලා තාමත් ශෂි පිටරටකට යන්න උත්සාහ කරමින් ඉන්නවා. එහෙනම් කොහොමද කියන්නේ? අපි උදේ ඉඳලා තාමත් ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා. එතකොට අපි කියන්නේ ප්ලූරල් නවුන් එකක් නිසා අපිත් එක්ක ගන්නේ have been කියන පදය. එහෙනම් කොහොමද කියන්නේ? අපි උදේ ඉඳලා තාම ක්‍රිකට් සෙල්ලම් කරමින් ඉන්නවා කියලා we have been playing cricket since in the morning. අපි ඊයේ හවස ඉඳලා තාමත් සින්දු කියමින් ඉන්නවා. අපි ඊයේ හවස ඉඳලා තාමත් සින්දු කියමින් ඉන්නවා. We have been singing song since last evening. තව එක්සැම්පල් එකක් අරන් බලමු. මම ගිය අවුරුද්දලා තාමත් ඉංග්‍රීසි පාඩම් කරමින් ඉන්නවා. I have been studying English since last year. එහෙනම් ඔයාලට පුළුවන් මේ since කියන පදය SINCE since කියන පදය යොදලා ඔයාලා කරපු දේවල් අතීතයේ පටන්ගත් ක්‍රියාවක් තාමත් නොනවත්වා සිද්ධ කරනවා නම් මේ පදය පාවිච්චි කරලා කතා කරන්න. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න. I am Darshani Herat from EnglishTeacher.lk.